මැතිවරණ කොමිෂන් සභාව තීරණය කළා තියෙනවා පළාත් පාලන ආයතන මැතිවරණය මාර්තු 9 වෙනිදා පැවැත්වීමට. අනිවාර්යෙන් එදා මේ මැතිවරණය පැවැත්වෙනවා. ඒ ගැන කිසිම සැකයක් නැහැ. මේ මැතිවරණය වළක්වන්න රජය නොකරපු දෙයක් නැහැ. පහුගිය මාස දෙකමාර ඇතුළත උත්සාහයන් 7ක් දැරුවා. සියලුම උත්සාහයන් අසාර්ථක වුණා. දැන් කියනවා මැතිවරණ දිනය නම් කිරීමේදී මැතිවරණ කොමිෂන් සභාවේ සියලු දෙනාම එක තැනක හිටියේ නැහැ කියලා. ඒක දුර්වලතාවයක් හැටියට ඉදිරිපත් කරනවා. මේක ඊටමත් ගෝත්‍රීය යල් පැනපු තර්කයක්. අපි මාවිතයටපත් වෙනවා මේ විදිහේ ලාමක තර්කයක් ඉදිරිපත් කරයි කියලා. නවීන තාක්ෂණය අනුව එවන් තීරණයක් ගන්න අවස්ථාවකදී සියලු දෙනාම එක කාමරයක සිටීම කොහෙත්ම අවශ්‍ය නැහැ. ඒ ලෝකේ කොහෙවත් එහෙම සිදුවන්නේ නැහැ. මැතිවරණ කොමිෂන් සභාවේ සභාපතිතුමා ඊටමත් පැහැදිලිව ප්‍රකාශ කරලා තිබෙනවා මාර්තු 9 දිනය තීරණය කරන අවස්ථාවේදී එතුමා සමග කාර්යාලයේ සිටියා කොමිෂන් සභාවේ එක සමාජිකයෙක්. අනිත් සමාජිකයන් දුරස්ත මාර්ගයෙන් සම්බන්ධ වුණා. ඒතොර ඒ සියලු දෙනාම සාමූහිකව ගත්ත තීරණයක්. කවුරුත් ඒකෙන් බැහැරව සිටියේ නැහැ. එකම කාමරේ නොසිටියත් ඒක කිසිදෙත් අවශ්‍යතාවයක් වන්නේ නැහැ. සියලු දෙනාම දුරස්ත මාර්ගයෙන් සම්බන්ධ වෙලා ඒකමතිකව ගත් තීරණයක් තමයි මේ පළාත් පාලන ආයතන මැතිවරණය මාර්තු 9 වෙනිදා පැවැත්වීම. ඒතර එතන නැති ප්‍රශ්නයක් ඇති කළා ඒකත් මැතිවරණයේ කල් දැමීමට පදනමක් හැටියට පාවිච්චි කිරීමට ඉතාමත් නිෂ්ඵල ව්‍යායාමයක්. දැන් මේකමනේ කරේ මීට ඉස්සෙල්ලා මැතිවරණය තීරණය කරාම මැතිවරණ ක්‍රියාදාමයේ ආරම්භ කිරීමට ඒතකොට කිව්වා මැතිවරණ කොමිෂන් තුල මතභේදයක් තියෙනවා කිව්වා. මත 3-4ක් තියෙනවලු. ඒතකොට සියලු දෙනාම එක තීරණයක් ගන්න අතුරු කිසිවක් කරන්න බෑ කිව්වා. සම්පූර්ණ සත්‍යයක්. ඊට පස්සේ අපිට පෙන්වා දෙන්න පුළුවන් වුණා අපි ඒ කරුණු අධිකරණයටත් ඉදිරිපත් කරනවා. එක ගැසට් නිවේදනයක් නෙවෙයි ගැසට් නිවේදන 3ක් නිකුත් කළා. ඒ තුනේම අත්සන් 5ම තියෙනවා. සභාපතිතුමාගේ අත්සන හා මැතිවරණ කොමිෂන් සභාවේ අනිත් සමාජිකයන් 4 දෙනාගේම අත්සන්. ඒතර මේවා දිගින් දිගටම ඉදිරිපත් කරපු පුහු තර්ක කිසිම වළංගු භාවයක් නැහැ. මේ සතියේ එක තර්කයක් ඊළඟ සතියේ තවත් තර්කයක්. ඇයි මේක කරන්නේ? ඊටමත් පැහැදිලි හේතුව මොකද්ද කියලා. දැන් මේ මැතිවරණ ව්‍යාපාරය පුරාම අපි රටේ හැමතැනම ජනතාවට කියන්නේ මේක පළාත් පාලන ආයතන මැතිවරණයක්. හැබැයි මේකේ එකම අරමුණ නගර සභා ප්‍රාදේශීය සභාවල മന്ത്രിවරුන් පත් කර ගැනීම පමණක් නෙවෙයි ඒක වැදගත්. හැබැයි එයින් එහා යන ජාතික තලයේ වැදගත්කමකින් යුක්ත මැතිවරණයක් තමයි මාර්තු 9 වෙනිදා පවත්වනු ලබන්නේ. මේක ජනතා අධිකරණයේ තීන්දුව දීමට ඉතාමත් සුදුසු අවස්ථාවක්. රජයේ ක්‍රියාකාරකම් ගැන මොකද්ද ජනතා මතය? මේ රජය අනුමත කරනවද? ඒකට පක්ෂද? අපි හොඳටම දන්නවා තාක්ෂණික විමර්ශන අනුව මේ රජයට ජනතාවගේ සහයෝගය තියෙන්නේ 15%ක විතර මට්ටමක. ඊට වඩා සහයෝගයක් නැහැ. ඒ කියන්නේ ජනතාවට තිත්ත වෙච්ච රජයක්. සම්පූර්ණයෙන් ජනප්‍රියභාවයේ කඩා වැටුණු රජයක්. ඒක මේ ආණ්ඩුව හොඳ හැටි දන්නවා. එතකොට මේ මැතිවරණයේ ප්‍රතිඵල වලින් සක්සුදක්සේ පැහැදිලි වුණාම මේ රටේ ජනතාවගේ කිසිම කැමැත්තක් මේ රජයේ සම්බන්ධයෙන් නැහැ. රජය ප්‍රතික්ෂේප කරන ඡන්දයක් තමයි මේ පවත්වන්නේ. ඒතර ඊට පස්සේ මොකද්ද වෙන්නේ? ඊට පස්සේ වර්තමාන පාර්ලිමේන්තුව දිගින් දිගටම ගෙන යාමට කිසිසේත්
පුළුවන්කමක් තියෙන්නේ නැහැ. ඒ පාර්ලිමේන්තුව විකෘති වෙච්ච පාර්ලිමේන්තුවක්. අවම මට්ටමේවත් ජනමතය නියෝජනය කරන පාර්ලිමේන්තුවක් නෙවෙයි. ඒතර මේ මැතිවරණ ප්‍රතිඵල ලැබුණු විගස මහා දැවැන්ත රැල්ලක් රට පුරා ගොඩ නැගෙනවා මේ පාර්ලිමේන්තුව විසිරුවා හරින්න. එසේ කිරීමට ජනාධිපතිවරයාට බලය ලැබෙනවා මාර්තු මාසයේ. ඒතර මේ බලය පාවිච්චි කළා මේ පාර්ලිමේන්තුව විසිරුවා හරලා ජනමතය නිසි ලෙස නියෝජනය කරන පාර්ලිමේන්තුවක් පත් කර ගැනීමට මේ රටේ ජනතාවට අවස්ථාව සලසා දෙන්නේ කියන ඒ දැඩි ඉල්ලීම නෙවෙයි බල කිරීම අනිවාර්යෙන් මේ රටේ ඇති වෙනවා. දැන් මේක හොඳ හැටි දන්නා නිසා තමයි මේ රජය දිගින් දිගටම සතියෙන් සතිය මොනවා හරි ව්‍යාජ තර්කයක් ඉදිරිපත් කරමින් මේ මැතිවරණය නොපවත්වන්න උත්සාහ කරන්නේ. හැබැයි මම පැහැදිලිව කියනවා ඒ සියලුම උත්සාහයන් අසාර්ථක වෙනවා. මේ මැතිවරණය නිසකෙන් මාර්තු 9 වෙනිදා පැවැත්වෙනවා. මැතිවරණ කොමිෂන් සභාවට එසේ කිරීමට බලය තියෙනවා. බලය නෙමෙයි. යුතුයකමක් වගකීමක් තියෙනවා. මැතිවරණ කොමිෂන් සභාව කිසිම අවුලකින් තොරව ව්‍යාකූලතාවයකින් තොරව මැතිවරණ කොමිෂන් සභාව කියලා දෙනවා. මේක තමයි අපේ කාර්යභාරය. අපි මේක ඉෂ්ට කරනවා. ඒ සඳහා ගත යුතු සියලුම පියවර අපි ගන්නවා. එතකොට රජයට කිසිසේත් පුළුවන් කමක් නැහැ මේ මැතිවරණය වළක්වන්න. මාර්තු 9 වෙනිදා මේ මැතිවරණය පැවැත්වෙනවා. ඒ ගැන කිසිම සැක සංකාවක් නැහැ. දැන් අවසාන තුරුම්පුව තමයි මුදල් නැහැ කියන තර්කය. සම්පූර්ණ පුස්සක්. ඒකේ කිසිම වළංගුභාවයක් නැහැ. මම ගෞරවයෙන් යෝජනා කරනවා මුදල් අමාත්‍යාංශයේ ලේකම් මහින්ද සිරිවර්ධන මැතිතුමාට මේ රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියවන්නේ කියලා. ඒ වගේම මේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව හා අදාළ නීතිය අර්ථ නිරූපණය කරන ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තීන්දුව පොඩ්ඩක් කියවන්නේ කියලා මම මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාට යෝජනා කරනවා. ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව කියන්නේ මේ රටේ උත්තරීතර නීතියේ පැහැදිලිව සඳහන් වෙලා තියෙනවා නිසි කලට මැතිවරණ පැවැත්වීම ජනතා පරමාධිපත්‍යයේ අවශ්‍ය කොටසක්. මේ රටේ ජනතාවට තියෙන අයිතියක්. කාගේවත් කැමැත්ත අභිමතයේ පරිදි නෙමෙයි තීරණය වෙන්නේ මැතිවරණ නිසි කල පැවැත්වෙනවද නැද්ද කියලා. ඒක අනිවාර්ය නීතිමය අවශ්‍යතාවයක්. ඒක සඳහන් වෙන්නේ වෙන කොහෙවත් නෙමෙයි. මේ රටේ උත්තරීතර නීතිය වෙන ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ. ඒතර ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩු තීන්දුව බොහොම පැහැදිලිව මේ පිළිබඳ තත්ත්වය විග්‍රහ කරලා තිබෙනවා. මොකද නීති තත්ත්වය? මැතිවරණ පවත්වන්න ඕනේ. ඒ සඳහා පාර්ලිමේන්තුව මුදල් වෙන් කරන්න ඕනේ. දැන් ඒක කෙරුණා. 2022 දෙසැම්බර් මාසයේ පාර්ලිමේන්තුව මේ මැතිවරණය පැවැත්වීමට අවශ්‍ය මුදල් වෙන් කළා. එතකොට මුදල් අමාත්‍යාංශයට හා මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාට පැවරෙන අනිවාර්ය වගකීම තමයි මේ මුදල් මැතිවරණ කොමිෂන් සභාවට ලබා දීමට. පාර්ලිමේන්තුව විසින් වෙන් කරන ලද මුදල මැතිවරණ කොමිෂන් සභාවට ලබා දීම අසීරුයි කියලා කියන්න මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයාට කිසිම අයිතියක් නැහැ. පාස්කු ප්‍රහාරය පිළිබඳ ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරුන් 7 දෙනෙකුගෙන් සැදුම්ලත් විනිශ්චය මණ්ඩල ඓතිහාසික තීරණයක් ප්‍රකාශයට පත් කළා. ඒ නඩු තීන්දුවේ හරය තමයි නීතියට අනුගත වීම ඇමතිවරුන් දේශපාලන අධිකාරිය රජයේ සියලුම නිලධාරීන්ගේ යුතුයකම වනවා. ඒක කරන්නට හැම නිලධාරියෙකුටම සිදු වෙනවා. ඒ නීතිය උල්ලංඝනය කළොත් පෞද්ගලික වගකීම ඒ නිලධාරියට පැවරෙනවා. අන්න ඒක තමයි මේ නඩු තීන්දුවේ හරය. පෞද්ගලික වගකීම. වන්දි ගෙවන්න ඕනේ. Tamangeම සාක්කුවෙන්. සමහර අවස්ථාවලදී වන්දි ගෙවලා නවතින්න බෑ. බන්ධනාගාරගත කිරීමක්. හිරේ යන්නත් සිදු වෙනවා නිලධාරීන්ට. නීතිය අනුව කටයුතු නොකළොත් පෞද්ගලික වගකීම පිළිබඳ සංකල්පය තමයි මේ නඩු තීන්දුවේ අඩිතාලම. එතකොට මම මහින්ද සිරිවර්ධන මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාගෙන් ප්‍රශ්නයක් අහන්න කැමතියි.
එතුමා එන අවුරුද්දෙත් මේ විදිය පොඩි උදව්වක් කරනවාද? දැන් එන අවුරුද්දේ නොවැම්බර් වෙනකොට ජනාධිපතිවරණය පවත්වන්න සිදු වෙනවා. වැඩි කලක් නැහැ. අද තිබෙන ආර්ථික ප්‍රශ්න එන අවුරුද්දේ නොවැම්බර් වෙනකොට අතුරුදන් වෙයි කියලා හිතන කිසිම කෙනෙක් මේ රටේ නැහැ. එතකොට මහින්ද සිරිවර්ධන ලේකම්තුමා එන අවුරුද්දේ නොවැම්බර් මාසයේ මේ විදියට තර්ක කරනවාද ජනාධිපතිවරණය සඳහා මුදල් ලබා දීම අසීරුයි. ඒක ලොකු අභියෝගයක්. ජනාධිපතිවරණය පැවැත්වීම සඳහා මුදල් දෙන එක හරි අමාරුයි. එතකොට ජනාධිපතිවරණය පවත්වන්නත් බෑ. ඇයි? මුදල් නැති නිසා. මුදල් නැහැ, මැතිවරණ නැහැ. එතුමාගේ තර්කයේ අද වළංගු නම් පළාත් පාලන ආයතන මැතිවරණය සම්බන්ධයෙන් ඒ තර්කයම කොහොමද වළංගු නොවන්නේ එන අවුරුද්දේ ජනාධිපතිවරණය සම්බන්ධයෙන්? ඒතර මොකද්ද මේකේ ප්‍රතිඵලය? ඊටමත් භයානක ප්‍රතිඵලයන්නේ. මේ රටේ මැතිවරණ නැත. පළාත් සභා මැතිවරණ නැහැ, පළාත් පාලන ආයතන මැතිවරණ නැහැ, ජනාධිපතිවරණයක් නැහැ. එතකොට මැතිවරණය පවත්වන්නේ නැතිව ජනතාවට බය, ජනතාවට මුහුණ දෙන්න බැරි නිසා කිසිම සුජාත භාවයකින් තොර ජනවරමක් නැති රජයක් දිගින් දිගටම ජනතා කැමැත්තට පටහැනිව මේ රට පාලනය කරන තත්වයක් තමයි මේ තුලින් බිහිවන්නේ. ප්‍රජාතන්ත්‍රවාදයේ මූලික સિદ્ધාන්ත වලට සම්පූර්ණයෙන් පටහැනි ක්‍රියාපරිපාටියක් තමයි ඒක. තවදුරටත් අපි අහන්න කැමතියි මහින්ද සිරිවර්ධන මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාගෙන් ඇහුවද රාජ්‍ය ඇමතිවරුන් 39ක් පත් කළා, වාහන 345ක් ඒ අය සඳහා වෙන් කළා, පෞද්ගලික කාර්ය මණ්ඩල, විදේශීය ගමන්, වරප්‍රසාද, සියලුම වැටුප් වරදාන මේ සියල්ලක් සඳහාම කෝටි ප්‍රකෝටි ගාණක් වියදම් කිරීමට සිරිවර්ධන මහත්මයාගේ අනුමැතිය ලබා ගත්තාද? එතුමාගෙන් ඒ ගැන ඇහුවාද? මේක කරන්නද නොකරන්නද? මේවට සල්ලි තියනවද? මේවට සල්ලි හොයන්න ලේසිද අමාරුද? මේ ප්‍රශ්න සිරිවර්ධන මහත්මයාට යොමු කළාද? එතකොට මේ රාජ්‍ය අමාත්‍යවරුන්ට මුදල් වෙන් කරන්නේ මහජන ව්‍යාපෘති සඳහා. මහජන දායට කිසිම ප්‍රයෝජනයක් නැහැ. හැබැයි ඒ ඇමතිවරුන් නඩත්තු කිරීම සඳහා මේ දරන දැවැන්ත වියදම පිළිබඳ එතුමාගේ අදහස් විමසුවාද? ඒතර එතනින් නවතින්නේ නැහනේ. දැන් දවස් කිහිපයකට ඉස්සෙල්ලා තව කැබිනට් ඇමතිවරු දෙන්නෙක් පත් කළා. දැන් තව පොලිමේ ඉන්නවා. තව කැබිනට් ඇමති ධූර ලබා ගන්න. ඒවට සල්ලි තියනවා. ඒවට මුදල් වෙන් කිරීමට පුළුවන් ද බැරිද කියලා සිරිවර්ධන මහත්තයාගෙන් ඇහුවද? සිරිවර්ධන මහත්තයා ඒ පිළිබඳ අදහසක් ප්‍රකාශ කළාද? එතකොට දැන් යෝජනා කරනවා මේ අවුරුදු 100 ගණනක් තිබිච්ච ජනාධිපති මන්දිරය එතනින් ඉවත් කළා ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ ඒ ප්‍රදේශයට ගෙනියන්න. මේකට කෝටි ප්‍රකෝටි කීයක් වියදම් කිරීම අවශ්‍යද? මේක ප්‍රමුඛත්වයක්ද? අපේ රටේ පමණක් නෙවෙයි ඕනෑම රටක මුදල් තියනවද නැද්ද කියන එක නෙවෙයි ප්‍රශ්නේ, ප්‍රමුඛතා. ඒ තියෙන සීමිත මුදල මොනවටද භාවිතා කරන්නේ? මොනවද ප්‍රමුඛතා? මේක ප්‍රමුඛතාවයක්ද? ජනාධිපති මාලිගාව කෝට්ටේ නගරයට ගෙන යන එක මේ අවස්ථාවේදී ප්‍රමුඛතාවයක්ද? ඒකට මුදල් තියනවද? සිරිවර්ධන මහත්මයා ඒ සම්බන්ධයෙන් මොකද්ද කියලා තියෙන්නේ? එතුමා උපදෙස් දීලා තියනවද මේක අවශ්‍යද නැද්ද? මේක කරන්න ලේසිද අමාරුද? ඒ සම්බන්ධයෙන් එතුමා මතයක් ප්‍රකාශ කළා තිබෙනවද? එතකොට නිදහස් දින රටේ ප්‍රෞಢත්වයේ තේජස සංකේතමත් කරන උත්සවයක් අනිවාර්යයෙන් ඒක කරන්න ඕනේ. හැබැයි ඒක චාම් විදියට කරන්න බැරි. කෝටි ප්‍රකෝටි ගණන් ඒ සඳහා වියදම් කිරීම අවශ්‍යද? ඒතර සිරිවර්ධන මහත්මයා ඒ සම්බන්ධයෙන් මොක හරි අදහසක් ප්‍රකාශ කරලා තියෙනවද? මොනවද මේ තර්කවල වළංගු භාවය? ඇත්ත කතාව තමයි මේ සියලුම ව්‍යාජ තර්ක ඉදිරිපත් කරන්නේ රජයේ බලාපොරොත්තු සම්පූර්ණයෙන් සුන් වෙලා තියෙනවා මේ මැතිවරණයේ ප්‍රතිඵල සම්බන්ධයෙන්. ඒ නිසා තමයි මේ මුදල් නැහැ කියලා මැතිවරණ පවත්වන්න බැරි නම් එහෙනම් මේ රටේ ප්‍රජාතන්ත්‍රවාදයක් නැහැ. ඒ සත්‍යය අපි පිළිගන්න ඕනේ. දැන් මේ රජයේ විශාලතම අගතිය අපේ රටට කළේ රාජ්‍ය සේවය සමතලා කර දැමීමක්. රජයේ නිලධාරීන්ගේ ආත්ම ගරුත්වය සම්පූර්ණයෙන් විනාශ කර දැමීමක් තමයි මේ රජය කරලා තියෙන්නේ. දැන් නීල් හපුවෙන්න මැතුමා ගැන ලොකු කතා බහක් තියෙනවා. එතුමා මොනවද කළේ?
එතුමා නියෝගයක් දුන්නා සියලුම දිස්ත්‍රික් ලේකම්වරුන්ට වහාම අප මුදල් ලබා ගැනීම නවත්තන්න කියලා. ඒ කියන්නේ හපුහින්න මැතිතුමා මේ මැතිවරණය පැවැත්වීම සම්පූර්ණයෙන් ඒකට අවසාන තිත දැම්මා. මැතිවරණය පවත්වන්න බෑ. එතුමා ඒ නියෝගය දුන්නා. ඊට පස්සේ එතුමා කිව්වා ඒ නියෝගය දුන්නේ කැබිනට් තීරණයක් අනුවයි කියලා. කැබිනට් තීරණයක් පදනම් කරගෙන හපුහින්න මහත්තයා දිස්ත්‍රික් ලේකම්වරුන්ට මේ නියෝගය දුන්නා වහාම මැතිවරණ කටයුතු නවත්තන්න කියලා. කැබිනට් තීරණයක් අනුව. එතුමා බොම් පැහැදිලිව ඒක කිව්වා. ඊට පස්සේ මොකක්ද වුනේ? ගරු අගමැතිතුමා දිනේෂ් ගුණවර්ධන මැතිතුමා පාර්ලිමේන්තුවේ සභාගර්භය තුළ ඉතාමත් ගැඹීර ප්‍රකාශයක් කරමින් කිව්වා එහෙම කිසිම තීරණයක් කැබිනට් මණ්ඩලය ගත්තේ නැහැ කියලා. දැන් කවුද මේ කැබිනට් තීරණය හපුවින්න මහත්තයාට දැනුම් දුන්නේ? කැබිනට් ලේකම්තුමා. කැබිනට් ලේකම් ඩොනල්ඩ් ප්‍රනාන්දු මැතිතුමා මේක දන්නනවා හපුවින්න මහත්මයාට. ඒ කියන්නේ වෙන අමාත්‍යාංශයක ලේකම්වරයෙකුට. එහෙම තීරණයක් කැබිනට් එක ගත්තේ නැහැ කියලා අගමැතිතුමා කියනවා. එතකොට රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ ලේකම් හපුවින්න මැතිතුමා නෙවෙයි. එතකොට මොකද්ද වගකීම කැබිනට් ලේකම් ඩොනල්ඩ් ප්‍රනාන්දු මැතිතුමාගේ. සම්පූර්ණ අසත්‍ය ප්‍රකාශයන්නේ කැබිනට් මණ්ඩලයේ නොගත් තීරණයක් ගත්තා කියන පදනම මත මේ රටේ මැතිවරණ වැළැක්වීම සඳහා කැබිනට් ලේකම්තුමා බොරු නිවේදනය සම්පූර්ණ බොරු සම්පූර්ණ අසත්‍ය නිවේදනය වෙන අමාත්‍යාංශයක ලේකම්වරයෙකුට නිකුත් කරනවා. ඊට වඩා උග්‍ර නීති විරෝධී ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව අමුමේ උල්ලංඝනයන ක්‍රියාවක් තියනවාද? එහෙනම් කිසිම නිලධාරියෙකු පිළිබඳ විරසකයක් තරහාවක් නිසා නෙවෙයි. හැබැයි මේක ඉතාමත් දරුණු පූර්වාදර්ශයක්. මේ සම්බන්ධයෙන් අපි උචිත අධිකරණ ක්‍රියාමාර්ග ගැනීම සම්බන්ධයෙන් දැඩි අවධානය යොමු කරලා තිබෙනවා. අපුින්න මහත්මයා සම්බන්ධයෙන් පමණක් මේ සම්පූර්ණ ඉතාමත් පිළිකුල් සහගත සිද්ධි මාලාව සම්බන්ධයෙන් කැබිනට් ලේකම්තුමාගේ කාර්යභාරය කුමක්ද? මොකද්ද එතුමා කළේ? ඇයි නැති කැබිනට් තීරණයක් ගත්තා කියන පදනම මත මේ රටේ මැතිවරණ නැවැත්වීමට රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශයේ ලේකම්තුමාට ඒ විදිහේ නියෝගයක් දීමේ අනුශංග වලින් ගැලවීමට කැබිනට් ලේකම්තුමාට කිසිත් පුළුවන් කමක් නැහැ. ඉතින් මේ පිළිබඳ අපි සුදුසු ක්‍රියාමාර්ග ගන්නවා. දැන් බලන්න මේ සියල්ලෙන් මොකද්ද කියලා උනේ? මේ සියලුම දෙනා දක්ෂ නිලධාරීන්, අවංක නිලධාරීන්. ගෞරව නාමයක් Tamanගේ උත්සාහයෙන්, වෙහෙස මහන්සියෙන් ගෞරව නාමයක් හදාගත් පුද්ගලයන්. හපුහින්න මැතිතුමා, ඩොනල්ඩ් ප්‍රනාන්දු මැතිතුමා. එක දවසකින් ඒ ගෞරව නාමය සම්පූර්ණයෙන් විනාශ කරගත්තා. දැන් මේ නිලධාරීන් හිතනවා නම් ඒ අවාසනාවන්තදායක තත්වයට ඒ අය තල්ලු කරපු දේශපාලන අධිකාරී ඒ නිලධාරීන් වෙනුවෙන් පෙනී සිටිනවා කියලා ඒක පදනම් විරහිත බලාපොරොත්තුවක්. අගමැතිතුමා මොන් පැහැදිලි කිසිම පැකිලීමකින් තොරව පාර්ලිමේන්තුව වෙනවද කියලා එහෙම කැබිනට් මණ්ඩලය එහෙම තීරණයක් ගත්තේ නැහැ කියලා. ඒතොර එවන් තත්වයක් තුළ හපුහින්න ලේකම්තුමාගේ තත්වය කුමක්ද? ඩොනල්ඩ් ප්‍රනාන්දු කැබිනට් මණ්ඩලයේ ලේකම්තුමාගේ තත්වය කුමක්ද? මොකද එයාට නිදහසට කරුණු හැටියට ඉදිරිපත් කරන්න පුළුවන් වන්නේ? ඒතොර අපි මහින්ද සිරිවර්ධන මුදල් අමාත්‍යාංශයේ ලේකම්තුමාටත් බොහොම ගෞරවයෙන් කියනවා. මේ සියල්ලක්ම ඇස් පනා පිට දැක එම ඉරණමම අත්කර ගැනීමට එතුමාත් සූදානම්ද කියන ප්‍රශ්නය තමයි ඊටමත් ගෞරවයෙන් අපි එතුමාට යොමු කරන්නේ. අවසාන වශයෙන් විවස්ථා සභාවේ සමාජිකයන් 10 දෙනෙක් ඉන්නවා. ඒ 10 දෙනාගෙන් 9 දෙනෙක් දැන් පත් කරලා ඉවරයි. ඒ නිසා විවස්ථා සභාවට පුළුවන් එයාගේ නිල කටයුතු ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ ආරම්භ කරන්න. විවස්ථා සභාව තමයි සියලුම ස්වාධීන කොමිෂන් වල සභාපතිවරුන් හා සමාජිකයන් පත් කරන්නේ. ඒ ස්වාධීන කොමිෂන් සභාවලින් එකක් තමයි මැතිවරණ කොමිෂන් සභාව. හැබැයි අපි බොහොම පැහැදිලිව කියනවා
මේ මැතිවරණ වැඩ කටයුතු ආරම්භ වෙලා තියෙනවා. අපමුදල් බාර අරන් තියෙනවා. නාම යෝජනා පත්‍ර බාර ගැනීමේ ක්‍රියාදාමය අවසන් වෙලා තියෙනවා. මැතිවරණයේ දිනය නම් කරලා තියෙනවා. එවන් තත්වයක් තුළ අලුත් මැතිවරණ කොමිෂන් සභාවක් පත් කිරීම කිසිසේත් සදාචාරයට දේශපාලන සංස්කෘතියට ගැලපෙන්නේ නැහැ. ඒ අරන්න දැන් වර්තමාන මැතිවරණ කොමිෂන් සභාවේ සමාජිකයන් දෙදෙනෙකුට විතර මරණ තර්ජන ඉදිරිපත් වෙලා තියෙනවා. ඉතින් ඒ සම්බන්ධයෙන් සත්‍යය මොකක්ද කියලා සොයා ගැනීමට පොලිසියට CID එකට පැහැදිලි යුතුකමක් තියෙනවා. මේ සියල්ලක්ම වෙන අතරතුර මැතිවරණ කොමිෂන් සභාව වෙනස් කළා අලුත් මැතිවරණ කොමිෂන් සභාවක් පත් කිරීමට විවස්ථා සභාව කටයුතු කරනවා නම් ඒක අපි පිළිකුල් සහගතව ප්‍රතික්ෂේප කරනවා. එසේ නොකරන්නයි කියලා අපි තාමත් ඕනෑකමින් ඉල්ලා සිටිනවා. හිතුවක්කාර විදියට ඒ පියවර ගැනීමට උත්සාහ දැරුවොත් ඒ තුළින් ජනිත වන ප්‍රතිඵල සම්බන්ධයෙන් සම්පූර්ණ වගකීම ගන්න ඕනේ කියලාත් අපි කියනවා. ඒක සම්පූර්ණයෙන් වැරදි. ඒක කරන්න එපා කියන ආයාචනය අපි තාමත් ඕනෑකමින් කරනවා. There is no attempt which the government has not made not to hold these elections. During the last 2.5 months, no less than 7 different attempts have been made not to hold these elections. Now, the latest argument is that the election cannot be held because it is very challenging to find the financial resources to conduct this election. I have never heard a more bizarre argument than that. I would respectfully ask the Secretary to the Ministry of Finance, Mr. Mahinda Sirivardhana, to read the country's constitution and to read the judgments of the Supreme Court interpreting the relevant provisions of that constitution. The position set out in the paramount law of the land, the Constitution of the Republic, is very clear. Regular elections must be held. That is the litmus test of democracy. The holding of elections is not a matter of discretion. It is an imperative constitutional obligation. The time frames for elections are spelled out in the Constitution and the relevant laws of the country. Parliament is under a duty to allocate resources that are necessary for the conduct of elections. That has already been done. In December last year, Parliament has allocated the necessary financial resources. It is then the compulsory obligation of the Finance Ministry and its Secretary to place those resources at the disposal of the Elections Commission. That is the duty, the responsibility of the Secretary to the Finance Ministry. Now, the pith and substance of the judgment handed down by 7 judges of the Supreme Court in the Easter Sunday case is simply this. It's a very simple foundation of that judgment. Any political authority, any official who violates the law is personally responsible. The concept of personal liability is embedded in the unanimous judgment of 7 judges of the Supreme Court. An official cannot take refuge under illegal orders. The official is responsible in the eyes of the law for contravention of any obligation that is imposed upon that official by the applicable laws of the country. Now, I would like to put a very candid question to the Finance Secretary, Mr. Mahinda Sirivardhana. Now, he says now that it is very challenging to find the resources that are essential to conduct this local government election. We all know that the presidential election has to be held before November next year. That's not a long time away. There's nobody in this country who believes that the financial problems, all those difficulties will evaporate before November next year. Then, will Mr. Sirivardhana, comes November next year, put forward the same argument? It is indeed very challenging to find the resources to conduct the presidential election. Then is the presidential election also not going to be conducted? If Mr. Sirivardhana's argument has any validity or substance with regard to the local government election, what is the difference vis-a-vis the presidential election? If it is valid now, it will be valid next year. So what would be the result of that? A government which is
manifestly lacking in legitimacy, a government which does not have the vestige of a mandate from the people of this country, will go on indefinitely. No provincial council elections, no local government elections, no money. Presidential election also no money. Therefore, a president foisted on the people of the country will continue indefinitely on the basis of the argument of the finance secretary that it is exceedingly challenging to find the resources that are necessary for the conduct of the presidential election. Who in the world will regard this argument as credible? Is it worthy of a moment's reflection? What is the net result of this? The net result is rolling up the electoral map of this country once and for all, for good. And that cannot but lead to the collapse of democracy in the most rudimentary sense of the term. We will not allow that to happen. We will do everything in our power, in Parliament, in the country at large, before the courts of the country, and before the international community, to prevent the collapse of democracy in this land and the deprivation of a cherished right, the right of suffrage, the right of franchise, which the people of Sri Lanka have uninterruptedly enjoyed since the Donoughmore Constitution of 1931.